හායි ඔන්න අද මම හදන්න යන්නේ ඖෂධීය ගුණයෙන් යුත් වෙදමුම් කැඳ එකක්. අද අපි හදන කැඳයකට ඕන කරන්නේ මෙන්න මේ જાති ටික තමයි. මම අරන් තියෙනවා වෙදමුම්. වෙදමුම් ඔයගලට ගන්න පුළුවන් සුපර් මාකට් වලින් එහෙම නැත්නම් පාරම්පරික හාල් කඩ වලින් එහෙම ලේසියෙන්ම මේක හොයා ගන්න පුළුවන්. මුං ඇට වර්ගයක්මයි මේක. ඊට පස්සේ මම අරන් තියෙනවා බාර්ලි. මේ දෙකම මම පැය 8ක් පෙඟෙන්න දාලා තමයි අරගෙන තියෙන්නේ. මේ තියෙන්නේ වෙදමුම් පැකට් එක මං ගත්ත ග්‍රෑම් 100ක් රුපියල් 280ක් වගේ වෙන්නේ. ඉතින් මේක මුං ඇට බීජය වගේ ඊට වඩා පොඩ්ඩක් පොඩි පියලි තියෙන්නේ. මේක පැය 8ක් විතර පෙඟෙන්න දාලා අපිට හොඳට හොදලා තඹ ගන්න පුළුවන්. ඊට පස්සේ මම අරන් තියෙනවා CIC කෙසෙල් ගෙඩියක් කපලා අරන් තියෙනවා. ඔයගලන්ට කැමති ඕනම කෙසෙල් ගෙඩියක් ගන්න පුළුවන්. මේ ටික අපි කැඳ එක හදා ගන්න මම අරන් තියෙනවා පොල් කිරි, උකු පොල් කිරි ගන්න. ඒ වෙලේ පොල් කිරි මිරිකලා ගන්න. ෆ්‍රිජ් එකේ තියෙන දේවල් භාවිතා කරන්න එපා. ඉතින් මම මෙන්න මේ වගේ භාජනයක් අරන් තිනවා. අපේ වෙදමුන් ටික සහ බාර්ලි ටික තඹ ගන්න මේ දෙකම එකට දාලා මම තඹ ගන්නවා. පොල් කිරි වලින් තඹ ගන්නේ නැහැ අපි මේක මුලින්ම. මොකද මේ ටික තැම්බෙන්න ටිකක් වෙලා යන නිසා අපි මුලින්ම වතුරෙන් තඹලා වතුර ටික හොඳටම හිඳුනහම තමයි පොල් කිරි දාගන්නේ. ඉතින් මම මේකට මේ විදිහට වතුර ටිකක් එකතු කර ගන්නවා. වෙදමුන් කියන්නේ බබාලගේ බර වැඩි වෙන්න බබාට ගොඩක් පෝෂ්‍යදායී කෑමක්. ඔයගලන්ට පුළුවන් නම් වෙදමුන් බබාට දෙන්න. මුං ඇට කඩල කව්පි වගේම ගොඩක් වැදගත් කෑමක් තමයි වෙදමුන් කියන්නේ. ඊට පස්සේ අපි මේ ටික ලිපේ තියලා සාමාන්‍ය ඇට වර්ග තඹ ගන්න විදිහටම තඹ ගන්න ඕනේ හොඳට. මේකට වතුර ටිකක් වැඩිපුර දාන්න. මොකද වෙදමුන් කියන ඒවා ටිකක් තැම්බෙන්න වෙලා යනවා. අපි දැන් බලමු අපේ මේ බාර්ලි සහ වෙදමුන් ටික හොඳට තැම්බිලා තියෙනවද කියලා. වතුර ටික හිඳනකන් තඹ ගන්න. මේක තැම්බිලා මදි වගේ නම් ඔයගොල්ලන්ට තව වතුර ටිකක් දාලා තඹ ගන්න පුළුවන්. ඊට පස්සේ අපි මේ පොල් කිරි ටික එකතු කරනවා මේ විදිහට. මේකට වතුර ටික හොඳට මිහිඳුනහම එකතු කරන්න නැත්නම් දිය රසෙයි. ඉතින් මම මේට කලිනුත් වීඩියෝස් වලදී ඔයගොල්ලෝ එක කතා කරලා තියෙනවා බාර්ලි ගැන. බාර්ලි කියන්නේ ඉතාමත් තන්තු බහුල බබාලට ඉතාමත් පෝෂ්‍යදායී කෑමක්. ශක්තිය වඩවන්න ගොඩාක් හොඳ කෑමක් තමයි බාර්ලි කියන්නේ. ඉතින් ඔයගොල්ලෝ දකින්න ඇති මම මුලින් වතුර දාලා තඹ ගද්දී පියන වහලා තමයි මේක තඹ ගත්තේ. ඊට පස්සේ කිරි දැම්මට පස්සේ පියන වැහුවේ නැහැ. ඒකට හේතුව මේ කිරි ටික කැටි ගහන්න පුළුවන් පියන වහලා තියෙද්දි. අපි මේක හැදිලා ඉවර වෙනකන් කැඳ එක හදාගෙන ඉවර වෙනකන් මේ විදිහට සැරෙන් සැරේ හැඳි ගන්න ඕනේ. දැන් මේ විදිහට හොඳටම පොල් කිරි ටික උතුරගෙන එද්දි අපිට පුළුවන් කෙසෙල් ටික එකතු කරගන්න. මේ විදිහට කෙසෙල් එකතු කරගෙන ටිකක් මේක රත් කරගත්තාම කෙසෙල් වල රස හොඳටම මේ කෑමකට අල්ලනවා. ඉතින් ඔයාගේ බබා අවුරුද්දට වැඩි බබෙක් නම් ඔයාට පුළුවන් මේකට ලුණු චුට්ටක් එකතු කරගන්න. කෙසෙල් නොදා ඔයා රටින්දී හඳුන්වලා දීපු බබෙක්ට මේක දෙනවා නම් ඔයාට පුළුවන් කෙසෙල් නොදා රටේදී වගේ දෙයක් එකතු කරගන්න. මුද්ද රස පලං එකතු කරගන්න. ඉතින් මේ වගේ දේවල් වලින් මේක තවත් රස කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ බබාට කැබලි කන්න හුරු බබෙක් නම් ඒ කියන්නේ මාස 7-8 අවුරුද්දට වැඩි බබෙක් නම් ඔයාට පුළුවන් මේකේ මේ විදිහටම බබාට පිළිගන්වන්න. එහෙම නැත්නම් ඊට අඩු වයස බබෙක් නම් ඔයාට පුළුවන් මේ කෑම එක බ්ලෙන්ඩ් කරගන්න. මොකද වෙදමුන් ටිකක් මත් ගන්න එහෙම අපහසු කෑමක්. ඊළඟට අපි කරන්න යන්නේ හොඳට උතුරවලා උයාගත්තු මේ කැඳ එක ඊළඟට බ්ලෙන්ඩර් එකට දාලා ටිකක් බ්ලෙන්ඩ් කරගන්නවා. මම මේක ගොඩාක් ක්‍රීමි වෙන්නම බ්ලෙන්ඩ් කරගන්නේ නැහැ. පොඩ්ඩක් කැබලි ගතිය හිටින්න තමයි මේක මම බ්ලෙන්ඩ් කරගන්නේ. ඉතින් මේක මොන වයසේදී කෑම පටන් ගත්ත බබෙක්ට වුණත් කෑම පටන් අරන් සති 3න් පස්සේ මේ කෑම එක හඳුන්වලා දෙන්න පුළුවන්. ඒ වගේම ඔයගොල්ලන්ට මුල් කාලේ මේ ඇට වර්ග මේ විදිහට හඳුන්වලා දෙන්න අමාරු නම් ඔයාට පුළුවන් වෙදමුන් ටික හොඳට කබලේ බැදලා ඒක බ්ලෙන්ඩ් කරගෙන ඒකේ සීරියල් එක ගන්න. ඒ වගේම බාර්ලි ටිකත් හොඳට කබලේ බැදලා ඒකේ සීරියල් එකත් අරගෙන මේ රෙසිපි එක try කරලා බලන්න පුළුවන්. මේ තියෙන මම බ්ලෙන්ඩර් කප් එකට දාගත්ත අපේ කැඳ එක අපි මේක බ්ලෙන්ඩ් කරගෙන එමු. මේ තියෙන අපි බ්ලෙන්ඩ් කරගත්ත කැඳ එක දැන් අපේ කැඳ එක ලෑස්ති බබාට පිළිගන්නන්න පුළුවන්. මේ විදිහට මම බබාගේ කප් එකට මේක දාගන්නවා. ඔයගොල්ලන්ට පේනවා ඇති මේක හොඳට කැබලි ගතියට අරන් තියෙන්නේ. හොඳටම බ්ලෙන්ඩ් කරලා නැහැ.
ඔන්න මේ තියෙන්නේ අපි හදාගත්ත කැඳ එක. මේක හරිම ලේසියෙන් හදන්න පුළුවන්. වැඩි වෙලාවක් ගත වෙන්නේ නැහැ. ඔයගොල්ලෝ බබාට බර වැඩි වෙන්න අවශ්‍ය නම්, බර වැඩි කරගන්න අවශ්‍ය බබෙක් ඉන්නවා නම්, කෑම කන්න හොර බබෙක් ඉන්නවා නම් මේ රෙසිපි එක try කරලා බලන්න පුළුවන්. ගොඩාක් පෝෂ්‍යදායී ආහාරයක්. මේක ඕනෑම වෙලාවක ඔයගොල්ලෝ බබාට පිළිගන්වන්න පුළුවන්. උදේ දවල් රැ කියලා කිසිම ගැටලුවක් නැහැ. ඉතින් මම හිතනවා ඔයගලන්ට අදත් අලුත් වීඩියෝ එකක්, අලුත් රෙසිපි එකක් හම්බෙන්නේ නැති කියලා. මේ රෙසිපි එක හොඳයි නම් ඔයගොල්ලෝ යාළුවෝට ෂෙයා කරගන්න. ඔයගොල්ලෝ මේ වීඩියෝ එකට කැමති නම් අපිට ලයික් එකකුත් දාන්න අපේ වීඩියෝ එකට. ඒ වගේම ඔයගොල්ලෝ අපිව subscribe කරලා නැත්නම් දැනටමත් අපිව subscribe කරලා bell icon එකත් click කරන්න. එතකොට අපි දාන මේ වගේ අලුත් වීඩියෝස් ඔයගොල්ලන්ට ඒ වෙලාවෙන් බලන්න පුළුවන්. ඉතින් අලුත් වීඩියෝ එකකින් හම්බෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.